දැන් මේ ආණ්ඩුව පත් වෙන ගමන් මේ පොල් මිල පවා ඉහළ ගියා. සාමාන්‍යයෙන් පොල් ගහක් හිටවලා පොල් ගෙන්න කොච්චර කල් යනවද? නෑ, පොල් ගස් තිබුණා නේද? ඔය නාලිකාවේ අයිතිකාරයන්ගෙනුත් අහන්න ඕනේ. පොල් වලට කොච්චර පොල් ගහක් හැදෙන්න කොච්චර කල්? මිනිස්සුන්ට පිස්සු නෑ. මිනිස්සුන්ට අමාරු ඒකයි. අද මිනිස්සුන්ට පිස්සු නෑ. දැන් ශ්‍රී ලංකාවත් එක පැත්තක ආණ්ඩුවේ ඉන්නව නේද? මං දන්නේ නෑ. හැබැයි මම හිතනවා මෙහෙම එකක් වෙයි කියලා. මහින්දලා රනිල්ලා එක්ක අවුරුදු 70ක් හිටපු මිනිස්සුන්ට රිලව් එක්ක තව මාස 6ක් 7ක් ඉන්න එක අමාරු නෑ. ඇත්ත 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 සම්පූර්ණ ඇත්ත. ඒ ප්‍රශ්නේ කෘෂිකර්ම අමාත්‍යාංශයත් පරිසර අමාත්‍යාංශයත් විද්‍යානුකූලවත් පරිසර හිතවාදීවත් විසඳයි. මහින්දලත් එක්ක රාජ මේ සජිත්ලත් එක්ක රනිල්ලත් එක්ක අවුරුදු 70ක් ඉන්න පුළුවන් නම් රිලව්ද ප්‍රශ්නේ මෙයා? සතුටුද කියලා තමයි අහන්න වෙන්නේ. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ.